iPhone කියලා පිළිගන්නවද හැමෝම Sanush Bro YouTube channel එකට. ඉතින් ඔයාලට මතක ඇති මම මීට මාස කීපයකට කලින් වීඩියෝ එකක් කරා කොහොමද ගෙදරදීම තමන්ගේ laptop එකේ screen replacement එකක් කරගන්නේ කියන එක ගැන. ඉතින් එතනදී මම යොදාගත්තේ HP 2000 laptop එකක් සහ Lenovo laptop එකක්. ඒ වගේම අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ කොහොමද ගෙදරදීම තනියම තමන්ගේ Acer laptop එකේ display එක remove කරගන්න කියන එක ගැන. ඉතින් මෙතන අද වීඩියෝ එකට මම යොදාගන්නේ Acer Aspire E1-531 කියන laptop එක display එක වලට බලා ගන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට ආයෙත් මතක් කරනවා කලින් වීඩියෝ එකේ වගේම මේ දේවල් කරන්න සාමාන්‍ය දැනීමක් තියෙන්න ඕනේ. ඒ වගේම tools තියෙන්න ඕනේ ඔයාලා ළඟ. ඒ වගේම ඔයාලට හොඳ ඉවසීමකුත් තියෙන්න ඕනේ. මේ දේ ඔයාලා ගෙදරදී ප්‍රැක්ටිස් කරනවා නම් ඒ දේවල් ගැන අවධානය යොමු කරන්න. ඔයාලට එහෙම සාමාන්‍ය දැනීමක් නැත්නම් අනිවාර්යයෙන්ම පළපුරුදු ටෙක්නීෂියන් කෙනෙක්ගේ සහාය ලබා ගන්න එක හොඳයි කියලා තමයි මම රෙකමන්ඩ් කරන්නේ. ඉතින් කොහොම වුණත් ඔයාලට සාමාන්‍ය දෙයක් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා නම් ගෙදරදීම තමන්ගේ ලැප්ටොප් එක රිපෙයාර් කරගන්න අවශ්‍ය කරන ඩීටේල්ස් ඔක්කොම මේ වීඩියෝ එකේ තියෙනවා. ඒ නිසා වීඩියෝ එක ඉවර වෙනකම් බලලා ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න අමතක කරන්නත් එපා. හොඳයි. ඉතින් මේ රිප්ලේස්මන්ට් එකට අවශ්‍ය කරන ටූල්ස් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මගේ ටූල්ස් සෙට් එක ගැන වෙනමම රිවිව් එකක් කරන්න මම බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී. ඉතින් ඒ රිවිව් එකේදී අපි බලමු මොනවද අවශ්‍ය කරන ටූල්ස් කියලා අපේ මොබයිල් ෆෝන් රිපෙයාර් කරන්න, ලැප්ටොප් රිපෙයාර් කරන්න කියලා. එහෙනම් අපි යමු රිප්ලේස්මන්ට් එකට. ඒ වගේම කියන්න ඕනේ මම මෙතනදී ග්ලව්ස් භාවිතා කරනවා. ඒකට හේතුව තමයි විද්‍යුත් පරිපථ අපි අල්ලනකොට අනිවාර්යයෙන්ම අපේ අත්වල දාඩිය එනවා. ඒ නිසා ඒ වගේන් සිදුවෙන හානිය වළක්ව ගන්න තමයි මෙතනදී අපි මේ ග්ලව්ස් භාවිතා කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ස්ක්‍රීන් රිප්ලේස්මන්ට් එකකට ග්ලව්ස් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ කොහොම වුණත් හරි විදියට කරන නිසා අපි මෙතනදී ග්ලව්ස් භාවිතා කරනවා. හොඳයි. මේ තියන්නේ අපි ස්ක්‍රීන් එක රිප්ලේස් කරන්න යන Acer laptop එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට laptop එකේ ස්ක්‍රීන් එක. ඉතින් මම මුලින්ම මෙතනදී මේකේ බැටරි එක රිමූව් කරගෙන ඉන්නවා. මේ විදිහට මුලින්ම අපි බැටරි එක රිමූව් කරගෙන ඉන්න ඕනේ. right. okay. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් පුංචි කවර් එකක් තියෙනවා. ඒ වගේම මෙතනක් තියෙන පුංචි කවර් එකක්. ඉතින් මෙන්න මේ දෙක ඉවත් කරගෙන අපිට පුළුවන් මෙතන තියෙන ස්ක්‍රූ දෙක අයින් කරන්න. මම මෙන්න මේ විදිහට මේක දෙක ඉවත් කරගන්නවා. ඉතින් ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට මේ ස්ක්‍රූස් රිමූව් කරගන්න. right. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ එකේ මේ ක්ලිප්ස් අයින් කරගන්න. ඉතින් මේ විදිහට වටේම තියෙන ක්ලිප්ස් ඉවත් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඉතින් මේ විදිහට අපේ
front panel එක අපිට ඉවත් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට front panel එක ඔයාලට ඉවත් කරගන්න පුළුවන්. right. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට screws සම්බන්ධ කරලා තිනවා. මෙතනදී මම replacement එකක් විතරයි කරන්න නිසා display එක විතරයි අයින් කරගන්නේ. මම මෙතනදී frame එක ඉවත් කරගන්නේ නැහැ. ගොඩක්ම ලේසිම ක්‍රමය තමයි frame එක අයින් කරගන්නේ නැතුව display එක විතරක් ඉවත් කරගන්න එක. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් පුංචි screws කීපයක් තියෙනවා. right. මේ විදිහට screen එකේ screws remove කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මෙන්න මෙතන තියෙන LED indicator එක remove කරගන්න, unplug කරගන්න සහ ribbon එක okay. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට අපිට ඉවත් කරගන්න පුළුවන් අපේ ස්ක්‍රීන් එක. ribbon එක මම මේ විදිහට අයින් කරගන්නවා. ඉතින් මෙන්න මේක තමයි අපි පරිස්සමින්ම කළ යුතු දේ. ඩිස්ප්ලේ එකක් රීප්ලේස් කරනකොට මේ ඩිස්ප්ලේ එකේ තියෙන සර්කිට් බෝඩ් එකට ribbon එක සම්බන්ධ වෙන මේ තැන මෙතනදී අපි නිවැරදිව මේ ribbon එක ඉවත් කරගන්න ඕනේ ඩිස්ප්ලේ එකෙන්. ඉතින් මෙතනදී හානියක් සිද්ධ වුණොත් ඔයාලට නැවත ribbon එක රීප්ලේස් කරන්න වෙනවා. ඉතින් ribbon එකට හානියක් නොවි මේ සර්කිට් එකට හානියක් සිද්ධ වුණොත් ඩිස්ප්ලේ එක සම්පූර්ණයෙන්ම අයින් කරලා දාන්න තත්ත්වයටපත් වෙනවා. එහෙම නැත්නම් මේ සර්කිට් බෝඩ් එකක් අලුතින් දාන්න තත්ත්වයටපත් වෙනවා. ඒ නිසා මෙතන ගොඩක්ම පරිස්සමෙන් ඉවසීමෙන් කරන්න ඕන දෙයක් තමයි මේ තියෙන්නේ. ඉතින් මම අන්න ඒකයි මුලින්ම කිව්වේ නිවැරදි ටියුල්ස් භාවිතා කරන්න කියලා. මම මෙන්න මේ විදිහට මේකේ ස්ටිකර් එක අයින් කරගන්නවා. right. ස්ටිකර් එක අයින් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට ribbon එක ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි ඉවත් කරගත්තු ස්ක්‍රීන් එක. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති ගොඩක්ම සරල දෙයක් ස්ක්‍රීන් එකක් ඉවත් කරගන්නවා කියන එක. ඉතින් මේ ස්ක්‍රීන් එක ගොඩක් හොඳට quality එකේ වැඩ කරන ස්ක්‍රීන් එකක්. මේ ලැප්ටොප් එක ඩෙත් වෙලා තියෙන. ඉතින් මෙතන motherboard replacement එකක් කරලා මේක repair කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. කොහොම වුණත් customer requirement එකට අනුව මෙතනදී මම මේ display එක ඉවත් කරගෙන වෙනත් එකකට replace කරන්න තමයි යන්නේ. ඒ නිසා මේ විදිහට ගොඩක් පරිස්සමට මේ display එක replace කරගත්තා. ඉතින්
මේ විදිහටම ඔයාලට අලුත් ඩිස්ප්ලේ එකක් ගෙනල්ලා මේකට රීප්ලේස් කරගන්න පුළුවන්. අපි රිමූව් කරගත්ත ඩිස්ප්ලේ එක අයින් කරගෙන ඉතින් ගොඩක් සරල දෙයක් ඔයාලට දැනෙනවා ඇති. බොහොම පරිස්සමින් කරගත්තොත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. කොහොම වුණත් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ලැප්ටොප් එකක 15 inch ලැප්ටොප් එකක ස්ක්‍රීන් එකක් රීප්ලේස් කරන්න ෂොප් එකක රුපියල් 9000ත් රුපියල් 12000ත් අතර ප්‍රමාණයක් ඔයාලගෙන් අය කරනවා ඩිස්ප්ලේ එකක් දාලා. ඉතින් කොහොම වුණත් ඔයාලට තේරෙනවා ඇති කැඩිච්ච බෙදිච්ච ලැප්ටොප් එකකින් එකක් අරගෙන රීප්ලේස් කරගන්න එක කොයිතරම් වාසිදායක දෙයක්ද කියලා. ඉතින් ඉදිරි වීඩියෝ එකකදී අපි ඒ දේ බලමු කොහොමද කැඩිච්ච ලැප්ටොප් එකක ස්ක්‍රීන් එකක් වෙනත් ලැප්ටොප් එකකට රීප්ලේස් කරගන්න කියලා. ඉතින් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ලැප්ටොප් එකක් කැඩුනහම ඒකේ මුළු ලැප්ටොප් එකම එකවර කැඩෙන්නේ නැහැනේ. එහෙම වෙන්න නම් මේක පොළවේ ගහලා කුඩු කොට්ටම් වෙන්න පොළවේ ගහන්න ඕනේ. ඒ නිසා ගොඩක්ම ඔයාලා ඉවත් කරන භාවිතයෙන් ඉවත් කරන ලැප්ටොප්ස් වල පාර්ට්ස් ගොඩක් ඒවා වැඩ. සමහර විට ඔයාලගේ ලැප්ටොප් එකේ පුංචි කොටසක් කැඩලා ඉතින් ඔක්කොම වැඩ කරන තත්ත්වයක තියෙන්න පුළුවන්. ඒ නිසා මේ දේවල් ගැන අවධානය යොමු කරලා තමන්ගේ රිපෙයාර් එක තමන්ම කරගන්න ඕන. ගොඩක්ම මුදල් සහ කාලය ඉතුරු කරගන්න පුළුවන් කියලා මම හිතනවා. ඉතින් දැන් ඔයාලට තේරෙන්නේ නැති ගොඩක්ම සරල දෙයක් කියලා මේ Acer ලැප්ටොප් එකක ඩිස්ප්ලේ එක රිමූව් කරගන්න එක. ඉතින් මේක ගොඩක් පරිස්සමින් කරන්න ඕන දෙයක්. කොහොම වුණත් ඔයාලා නිවැරදි විදි ටෙක්නික්ස් භාවිත කරනවා නම් හොඳයි. නිවැරදි ටූල්ස් භාවිත කරනවා නම් හොඳයි කියලා මම රෙකමන්ඩ් කරනවා. මොකද මේ වගේ තියෙන රිබන් වලට හානියක් සිද්ධ වුණොත්, මේ වගේ තියෙන වයර් වලට හානියක් සිද්ධ වුණොත් ඔයාලට වෙනත් එරර්ස් වලට මුහුණ දෙන්න සිද්ධ වෙයි. කැම් එක වැඩ කරන්නේ නැති වගේ එරර්ස් වලට මුහුණ දෙන්න වෙයි. ඒ නිසා නිවැරදි ටූල්ස් භාවිත කරලා නිවැරදි විදියට මේක රිමූව් කරගන්න එක හොඳයි කියලා මම රෙකමන්ඩ් කරනවා. ඔයාලට මතකද මම කලින් වීඩියෝ එකක් කරා HP 2000 ලැප්ටොප් එකක ඩිස්ප්ලේ එක කොහොමද තනියම රිමූව් කරගන්නේ සහ නැවතත් රීප්ලේස් කරගන්නේ කියලා. ඒ වීඩියෝ එක තාමත් බලුවේ නැත්නම් ඒ වීඩියෝ එකත් බලන්න. ඒ වගේම ඔයාලගේ අයිඩියා එක මොකක්ද? මම බලාපොරොත්තු වෙනවා දිගටම මේ විදිහේ රිපෙයාරින් වීඩියෝස් අරගෙන එන්න, රිමූව් ඒ වගේම ඩිසැම්බල් ඇසෙම්බල් වීඩියෝස් අරගෙන එන්න. ඔයාලගේ ප්‍රතිචාර මත තමයි හැම දෙයක්ම ඉස්සරහට සිදු කරන්න බලාපොරොත්තු වෙන නිසා අනිවාර්යයෙන්ම වීඩියෝස් බලන ඔයාලා මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මගේ education channel එකේ වැඩ ඉදිරියට පටන් ගන්න බලාපොරොත්තු වෙන නිසා අනිවාර්යෙන් මේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාලගේ අදහස්, යෝජනා, චෝදනා මේ ඕනම එකක් comment කරන්න පහත comment section එකේ. වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතෙනවා නම් තවත් යාළුවෙකුට share කරන්න අමතක කරන්නත් එපා. මේ දින වගේ social media මාව like කරන්න, follow කරන්න, මගේ updates ඉක්මනින්ම ඔයාගේ ළඟට ගෙන ගන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.